මගේ බුදුරජාණන් වහන්සේ සංසාරේ දුප්පත්ම දුප්පත් මිනිසෙක් වෙලා හරි හොඳ ඒ දුප්පත් මනුස්සයා ගෙදර තිබ්බේ මුං ඇට මිටක් විතරයි. වීදියේ දානයක් දෙනවා කියලා ආරංචියට එකල වැඩ හිටියේ මම හිතන විදිහට විපස්සී බුදුරජාණන් වහන්සේ මතක හැටියට. විපස්සී බුදුරජාණන් වහන්සේ ශ්‍රාවක සංඝයාත් එක්ක පිණ්ඩපාතේ වඩිනවා. මේ වීදි දානයට. ඒතර ඒ වීදියේ ඉන්න මිනිස්සු තමයි දානෙ ගේන්නේ. හැමෝම සිටුවරු රම් භාජනයට ගේනවා, රිදී භාජනයට ගේනවා, එක එක කෑම. දුප්පත් මිනිස්සයා මුං ඇට මිටක් තම්බලා අරන් ආවා. අර රාජ භෝජන මැද මුං ඇටක් දැන් බෙදන්න පුළුවන්. අර දුප්පත් මිනිස්සයාට ඕකම වුණානේ. යනවා යනවා පස්සට යනවා යනවා කිව්වා. අර මිනිස්සයාට මේක දෙන්නමයි ඕන.